අද සෙනි 1.70 ගැහුවා. හායි මගේ රත්තරන් යාළුවනේ, ඔන්න ඉතින් මම ආවා. කොහොමද ඉතින් ඔයාලට? ඔයාලා මේ එකතු වෙන්නේ මධ්‍යාහ්න සජීවී විකාශනයත් එක්ක. සත්‍ය, හලෝ. ඉෂාන් ඉන්නවා. හායි කාවි, හලෝ පුබුදු, දිනුෂ, ඉසුරු, චමික, හායි බුදිෂ, හායි මල්ක, දුවට නෙතු, හායි එස් එස් දංගයා, හායි කොහොමද මේ සින්දුව පට්ට අප්පා. ඒක මම මේ ක්‍රියේටිව් ස්ටුඩියෝ එකෙන් ඩවුන්ලෝඩ් කරන්නේ, කොපිරයිට් එහෙම මොකුත් නෑ. හරි, එහෙනම් අපි කස්ටි ඉස්සෙල්ලා මේ උදේ රෑන්ක් ඩවුන් වුණත් එක්කනේ ටිකක් අපි ඒ ටික අප් කරගන්නත් එක්ක එහෙනම් අප් එක ගාමු. ඉසුකේ දාගන්නකො ෆැල්කන්. හායි ඉම්ෂ්, ඉමාෂ්, හලෝ මාක්, හායි ඉෂාරා, හසිදු ඉන්නවා. යන්නේ. මම මේ බ්ලැක් බනි එක පොඩ්ඩක් මාරු කරා. හොඳේ චුට්ටක් වෙනස් කරා. හායි මාක්, හලෝ, හායි. කොණ්ඩ මෝස්තරේ මාරු කර. ඇත්තටම හලෝ. කොණ්ඩ මෝස්තරේ මාරු කරේ නෑ. හරිද? මොකක්ද දන්නවද උනේ? මම උදේ පොනිටේල් ගන්න දාන් හිටියේ. වොෂ් එකක් දාන්න යනවා මිසක් කොණ්ඩේ ටිකක් එහෙම මර මෙව කළා, එහෙම අනිත් පැත්තට දැම්මා. ඒක එහෙම මෙහෙම හෙඩ්සෙට් එක දැන් පොඩ්ඩක් අමුතු මෙව එකක් තිබ්බා. මං ඉතින් එහෙමම ආවා. කොණ්ඩේ පිරුවේ නෑ. ඇත්තටම. එහෙම තමයි. හායි දසුන්. නාන්නෙත් නෑනේ වගේ. පෙරේදා නෑ වහලෝ ආයි හෙට විතර නා ගන්න ඕනේ. ගියා. ඔයගොල්ලෝ දවස ගානේ නානවද හලෝ? නැතුව. මං නම් නාන්නේ නෑ දවස ගානේ. මං දවස් දෙකකට සැරයක් එක්ක දවසක් හැර දවසක් වගේ යන්නේ මොකද නා ගන්නවා. ඇයි උතුම්? ඇයි ඒ? ඕ කිට්ටුවකට බය හිතුණාද? හරි, හායි විමුක්ති, හලෝ නයන, හායි. නෙතු ආයෙ එහෙම නැද්ද? හායි රගීත්, හායි සුද්දා, හලෝ කොහොමද? ඔව්. ටොපිකල් බොක්ස් එකක් දෙන්නකෝ. අයියෝ චාලක ඉස්සෙල්ලා මියුට් වෙන චැට් ස්පෑම් කරලා කිව්වා ඉස්සෙල්ලා සෙට් වෙන්න මදි. ඔය ඉස්සෙල්ලා අනිවාර්යෙන් ඔයා ඉල්ලන ගිෆ්ට් එක ඔයාලට දෙනවා. කට්ටිය ලයික් කරමු. කියන්න දන්නේ නෑ චමිඳු මම. ඔය සත්‍ය. සින්දු කියන්න බෑනේ. සින්දු කියන්න බෑනේ. Battle Royale. ඔහොම කියනද නාන්නේ නෑ කියලා. ඔය විමුක්ති කෙල්ලොන්ගේ හැටි ඔහොමයි හරිද? අපි දැන් ඔය හිතුවට කෙල්ලෝ හැමදාම නානවා කියලා මං හිතන්නේ 100ට එකක්වත් කෙල්ලෝ හැමදාම නානවා කියලා. මං දන්නේ නැතුව ඒ කෙල්ලෝ ගැන. අපි බොරු කියන්නේ නෑනේ. ඇත්තටම එක්ක දවසක් හැර දවසක් නානවා නැත්තම් දවස් දෙකකට සැරයක් නාන්නේ. හැමදාම නාන්න ඕනේ නෑ නැත්තම් අවුල් එහෙම එකක් නෑ හරි අපි ඉතින් බින්න කවුරුත් දෙන්නේ නෑ නේ ඒ නිසා මේ නාන්න. මේ සෙනි මේ සෙනි දොර වහනවකො. හායි ෂාන් චමියා මයික් ඔන් නැද්ද? අකේ බ්ලැක් බනි ඇවිල්ලා ගන්නේ නැද්ද? ගත්තා ගත්තා මී මගේ ඔළුව පේනවද? ඔළුව. හායි හසියා හලෝ හැමදාම නම් නාන්නේ නෑ තමා හැමදාම නෑව තෙම්බිරිස්සාවත් හැදෙනවා පැයක් විතර නාන නා. දැක්කනේ නිතුත් ඒක පිළිගන්නවා. දැක්කනේ නිතු. දැන් ඔයාලා හිතන් ඉන්නවා ඔයාලා ගර්ල්ෆ්‍රෙන්ඩ්ස්ලා කියලා මම නාලා එන්නම් කියලා. බොරු බොරු ඔය විශ්වාස කරන්න එපා තනිකර බොරු ඔය. තනිකර බොරු. ඕවට රැවටෙන්න එපා කොල්ලනේ හරිද? Head there. ඇත්තද? අනේ මේ අනවා ගානිදු යන්න. එහෙම එකක් නෑ නෑ හරිද? එහෙම නෑ හොඳේ. එනිමි ආව නේද? දැන් පහළ ඉන්න තව. Help me! අපි අල්ලගන්න පුළුවන්ද? මේ හරි එක්කෙනෙක් මං දැකනේ. Thanks. Five කෙනෙක් down. Case. නිතු ඔහොමම ඇයි? නිතු තමයි මං කියපු දේ පිළිගත්තේ. ඇත්ත. හායි බුල්. ඔක්කොම ගන්න. ඌ අද ස්නයිපර් ගහනවද? මං ස්නයිපර් නෑ කොහොමද? මේ ෆෑන් එක සවුන්ඩ් එක එන්නේ නෑ නේ, එනවද? නෑ නෑ නොයිස් නෑ. ඒ කවුරු කෑවේ නෑ නේ? සෙනි බොම්බොටා. ඔව් මේ ඉන්නේ ඔතන ඉඳන්. ඉන්දියාප්ප. මේ බයිසන් එකක් තිබ්බොත් කියන්න. හරි. අතේ ස්කින්ස් තියෙනවා මල්ලි, ෆිස්ට් ස්කින්ස් තියෙනවා. මේක මන්ද. 8 GB RAM processor එක i5 PC එකකින් FF ගහන්න පුළුවන්ද? පුළුවන් චමොත් පුළුවන්. හයි සචිත්‍ර, හයි. සචි ඔයාද FX හරි මොකක් හරි සචි කියලා ඉන්නේ ඔයාද? කෙල්ල මරපු තනි අලියා. හලෝ හයි සහන්. බැක්පැක් එකේ ගන් ස්කින් පෙන්වන්න හදන්නේ කොහොමද? බැක්පැක් එකේ. ආ මේ මල්ලි මැක්ස් එකෙන් මං ප්ලේ කරන්නේ. මං දන්න විදියට මැක්ස් එකෙන් තමයි. මැක්ස් එක විතරයි. මැක්ස් එක විතරයි. මම මැක්ස් එකේ මැක්ස් ඒ කියන්නේ ඒ ෆ්‍රී ෆයර් මැක්ස් එක අරගෙන නෝමල් ෆ්‍රී ෆයර් විදියට තමයි ප්ලේ කරන්නේ. ඒක අර තියෙනවනේ සෙටින්ග්ස් වලින් දාන්න මැක්ස් සෙටින්ග්ස් හරි. ඒ එහෙම ඒ මැක්ස් එකේ තමයි එහෙම පෙන්නන්නේ. මේ ලස්සනයි නේ එහෙම පෙන්නනකොට. වතුරක් තියෙද ඔයාලා ගාව? නෑ හලෝ මේ ඩ්‍රැගනෝ එකක් තියෙනවා. ඩ්‍රැගෝනා. අපි ස්කා එකක් දෙන්න ඕන ගහනවා. දෙන්නකෝ දෙනවා නම්. සෙනි නෝමල් ඔයා ගාව තියෙන. ඔව්, ඇති. මේ සෙනි මං කියන්නේ සෙනි ඔය හැන්දක් අරන් එන්න. මං ගාව තියෙන ස්කා එක. ස්කා වන් නෑ මගෙත් තියෙන්නේ. කමක් නෑ මං ගාව නෝමල්. වන් එකේ නෝමල්. ආ එහෙනම් බං මං ගාව මේ මිරි 3 එකක් තියෙනවා මී. ඔලෝර් 3 එකේ ස්කා 3 එකක් තියෙනවනේ බලන්න අයියෝ. යතුරක් නෑ ගාව යතුරක් තියෙද? යතුරු නෑනේ අයියෝ. යතුරක් නෑනේ අයියෝ දොර කඩන්න බැරිද? ස්කා 3 එක හායි පරි. අයියෝ මොන අපරාධයක්ද අයියෝ. අනේ දෙයියනේ අර ස්කාර් එක බලාගෙන ඉන්න එපා දැන් මෙතනට එලා. ෆෝස් කෝප් එකක් දෙන්නද ඔයාට? ආ හා මේ අපි සල්ලි එකතු කරමුද? මං ගාව 300ක් තියේ. මං ගාව 100යි. Head there. සල්ලි එකතු කරලා යතුරක් කියමුද? බලමු සාමාන්‍ය උඩ සාමාන්‍ය තියෙයි. ආ මියා ගාව 300 දෙන්න. නවිය ඔයා ගාව නැද්ද? නවිය කොයින් නැද්ද? ආ පහළේ නෙමෙයි. අනේ නෙමෙයි. ආ සුපුන් කෑවේ නැද්ද ඒක කෑවනේ. ඇත්ත ගනිදු. ඒ ඩැමේජ් ඉසුකි මාව ගන්න වෝල් එකක් දාලා. මං එයාව දැක්කේ පස්සේ. තව 300ක් හොයාගන්න. තව 200ක් හොයාගන්න ඕන. අප්ඩේට් එකෙන් පස්සේ ඔය ලූට් හවුස් ගාව හිටන් ඉන්නකොට 100ක් ගානක් කම්ප්ලීට් වෙනවා. ඌ ඒක නම් නයිස් අඳරුවන්. අප්ඩේට් එකෙන් පස්සේ දොර ගාව හිටන් ඉන්නකොට දොර ඇරෙනවලු ඉසුකේ. නෑ Still on cooldown. ඔව් ඒක දැන් දැම්මාව නම් හරියනේ. දැන් එතකොට අතන හිටන් ඉන්නකොට හිටගෙන ඉඳලා මේ නෑ මේ එන්නේ සබි එන්න පස්සෙන් එන්න. Head there. අර බෝල් එකේ ඉන්න මල්ලි ෆ්‍රී ෆයර් ප්ලේ කරන්න ග්‍රැෆික් කාඩ් එකක් ඕනේ නෑ, අත්‍යවශ්‍යම නැහැ. මේ.